අයෝබුවන් හැමෝටම අද අපි එල්ලා ව්ලොග් එකේ ස්පෙෂල් එපිසෝඩ් එකටක යන ගමන්. මෙතනට ආවමම ඇල්ලේ ශබ්දේ දුරින්ම අහෙන්න පටන් ගන්නවා. පාර දිගේ ඇවිදිනකොටම වයිබ් එක ස්ලෝලි චේන්ජ් වෙනවා. ඔයාලා බලන්න, මේ තමයි රවණ ෆෝල්ස්. ලයිව් එකේ දැක්කම ඇත්තටම මැසිව්. මේ වතුර පරිසරය මාරම ආසාවක් ඇති කරනවා. මේක නම් පිස්සුවක්. ලෝකල් කතාවලට අනුව මේ පැත්තට රාවණා රජුගේ රහස් කතා ගොඩක් බැඳිලා තියෙනවා. පරණ කාලේ මේ වටේ අන්ඩර්ග්‍රවුන්ඩ් ටනල් සිස්ටම් එකක් තිබුණා කියලා ලෝකල්ස් කියනවා. මෙතන ගල් මත ඇවිදිනකොට එක්ස්ට්‍රා කෙයාෆුල් වෙන්නම ඕනේ. ඉහළට තියෙන රවණ කේව් එකත් මේ ඇල්ලේ හිස්ටරි එක තවත් ඩීපන් කරනවා. ට්‍රැවල් කියන්නේ වීව්ස් විතරක් නෙවෙයි, ෆීලිංස් ටිකත්. මේ වගේ ප්ලේසස් ලංකාවට තියෙන එක අපිට ලකි තින්ග් එකක්. එහෙනම් එල්ලා ව්ලොග් එකේ අන්තිම එපිසෝඩ් එක මෙතනින් ඉවර වෙනවා. Travel Doggy SL එක තවත් ඇඩ්වෙන්චර්ස් වලට සබ්ස්ක්‍රයිබ් කරලා ඇලර්ට් එකේ ඉන්න. පරිස්සමෙන් ඉන්න. බයි..